Hello guys, ඔන්න අදත් ඔයාලා එකතු වෙන්නේ ටෙක්මක් YouTube channel එකත් එක්ක. ඉතින් අද අපි කතා කරන්නේ මේ CapCut කියන්නේ මොකද්ද කියලා. ඔයාලා thumbnail එකෙනුත් දකින්න ඇති. ඉතින් මම මේක වීඩියෝ එකක් විදියට නෙමෙයි, මම මේක සීරීස් එකක් විදියට තමයි කරන් යන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ සීරීස් එකේදී මේ CapCut කියන්නේ මොකද්ද? මේ CapCut download කරන්නේ කොහොමද? මේ CapCut එකෙන් එඩිට් කරන්නේ කොහොමද? මේකේ තියෙන එක එක වර්ෂන්, කියන්නේ උදාහරණයක් ප්‍රෝ වර්ෂන් වගේ ඒවා. ඉතින් ඒ වගේ ගොඩක් දේවල් මේ සීරීස් එකේදී මං කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. හරි. ඉස්සෙල්ලාම මොකද්ද මේ CapCut කියන්නේ? CapCut කියන්නේ වීඩියෝ එඩිටින් ටූල් එකක්. මේකෙන් පුළුවන් YouTube එකට අප්ලෝඩ් කරන වීඩියෝ එඩිට් කරන්න, ආයෙ TikTok page එකට අප්ලෝඩ් කරන වීඩියෝ එඩිට් කරන්න, ආයෙ පුළුවන් Facebook page එකට අප්ලෝඩ් කරන වීඩියෝ එඩිට් කරන්නත් මේකෙන් පුළුවන්. ඉතින් මේකේ තියෙන විශේෂත්වය තමයි මේක තනිකර ෆ්‍රී. ඉතින් තව ඒවා තියෙනවා ෆ්‍රී තියෙන. ඉතින් ඒවට වඩා මේක ගොඩාක් හොඳයි. මොකද මේකේ අපිට මේ කියන්නේ අර තේරෙන සිංහලෙන් කියනවා නම් අපිට වැඩ කෑලි දාන්න පුළුවන් ගාන වැඩි. හරිද? තේරෙන සිංහලෙන් කියනවා නම් ආන් එහෙම. ඉතින් ආන් ඒ විදිහේ අපිට මෙන්න මේ CapCut කියන්නේ. ඉතින් මේ තියෙන්නේ CapCut එක ඩවුන්ලෝඩ් කරගන්න තියෙන ලින්ක් එක. ඉතින් මේකෙන් ගියාම තමයි CapCut එක ඩවුන්ලෝඩ් කරගන්න තියෙන්නේ. ඉතින් මං දැන්ට මේක ඩවුන්ලෝඩ් කරලා තියෙන හින්දා ආයෙ ඩවුන්ලෝඩ් කරන්න දෙයක් නෑ. ඔයාලට පේනවා ඇති download for free, free, free මේ free. ඔයාලට පේනවා ඇති. ඉතින් මේක තනිකර ෆ්‍රී. ඉතින් ආයේ පේනවනේ මේකේ ගහලම තියෙනවා තනිකර ෆ්‍රී කියලා. ඉතින් මේ තියෙන්නේ CapCut එකේ ලෝගෝ එක. ඔයාලට පේනවා ඇති. මේ තියෙන CapCut එක. මේ තියෙන CapCut එකේ ඉන්ටර්ෆේස් එක හොඳේ. එතකොට ඔයාලට පුළුවන් මේක මොබයිල් ෆෝන් එකේ ඩවුන්ලෝඩ් කරගන්න, ඩෙස්ක්ටොප් එකේ ඩවුන්ලෝඩ් කරගන්න, ලැප්ටොප් එකෙත් උනත් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මාත් මේ ඉන්නේ ලැප් එකකින්. ඔයාලට පේනවා ඇති මේ තියෙන ෆෝන් එකේ CapCut එකේ මේ ඉන්ටර්ෆේස් එක. ඉතින් ඕවා තමා අද කතා කරන්න තියෙන්නේ. ඉතින් මේ CapCut එක කියන්නේ මේ ලෝකෙ දැනට තියෙන හොඳම එඩිටින් ටූල් එකක් විදියට තමා සලකන්නේ. ඉතින් මේක ෆ්‍රී දෙන හින්දාත් ඉතින් ආයේ සුපිරියට මේකෙන් ආයේ වැඩක් ගන්න පුළුවන් ඔයාලට. ඉතින් ටෙක්මැට් YouTube channel එකේ CapCut series එකේ පළවෙනි වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටිය ඔයගොල්ලෝ හැමෝටම goodbye. Goodbye කියන්න කලින් මතක් කරන්න දෙයක් තියෙනවා. ඒ තමයි channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඊට පස්සේ like button එක click කරන්න. ඊට පස්සේ මේ වීඩියෝ එක තවත් යාළුවන්ට බලන්න share කරන්න අමතක කරන්න එපා. එහෙනම් මේ ඔයාලගේ ටෙක්මැට් YouTube channel එක. Bye bye.